ඔයාලටත් රෙස්ටොරන්ට් ස්ටයිල් එකට ස්පයිසි ඩෙවිල් එකක රස බලන්න ඕනේද? හැබැයි මස් හෝදන්න, කපන්න, මැරිනේට් කරන්න කම්මැලිද? Stop scrolling. සාමාන්‍යයෙන් ෆ්‍රයි එකක් කරනවා කියන්නේ මුළු කිචන් එකම අවුල් වෙන වැඩක්. හැබැයි මේක ගොඩක් ලේසි වැඩක්. Keells Crest chicken meatballs straight from the pack to the pan. හෝදන්න ඕනේ නෑ, කහ වතුර හොයන්න ඕනේ නෑ, කිසිම මෙස් එකක් නෑ. අපි ෆ්ලේවර් එක නම් පොඩ්ඩක්වත් අඩු කරන්නේ නෑ. ජින්ජර්, ගාලික්, කරි ලීව්ස් අපේ ට්‍රැඩිෂන් එක තියෙනවා. හැබැයි කරදර අඩුයි. සුවඳ බලන්නකෝ. මෙන්න සීක්‍රට් එක. මේ මීට් බෝල්ස් අර ග්‍රේවි එක හොඳටම ඇබ්සොබ් කරගන්නවා. මස් කෑලි වගේ වේලෙන්නෙත් නැහැ. They stay juicy and spicy. බලන්න සාමාන්‍යයෙන් මස් ටික කපන වේලාවෙන් මගේ ඩිනර් එකත් ඉවරයි. It's spicy, easy and sink එකත් හොඳටම ක්ලීන්. රසත් ඒ වගේමයි. බත් එක්ක වගේම රෝස් පාන්, රොටි, ඉදියාප්ප එක්කත් මේ මීට් බෝල්ස් එක කන්න මරු. The taste of goodness කියලා කියන්නේ මේවට තමයි. ඔයාලත් අදම Keells Crest chicken meatballs try කරන්න.